තිත්ති පැටව් හොයන් යන්නේ එයයි මායි. මෙහෙම වැටිලා ඉන්නේ තිත්ති පැටව් අල්ලන්න ඕනේ. ගොවුන් ඇඳගෙන මට මෙහෙම තමයි අල්ලන්න. මේ අයිනේ. මේ ගන්න. ෆෝන් එක ගන්නකෝ. නෑ නෑ ඔයා අයිනේ ඉන්න. අම්මා එන්න මේ ෆෝන් එකයි එකයි ගන්න. මට එන්න. අම්මට දෙන්න. වට්ටන්න එපා මගේ සම්පත. අර අයිනේ. එපා සද්ද වෙන්න. දැන් මෙතෙන්ද? ඔච්චරයි. ඔච්චරයි. මෙතෙන්ට අඩිය තියන්න එපා මේ වැල්ලට කෙලින්ම අඩිය තියන්න. මං නම් ඇවිල්ලා. එන්න. ආ ගන්න. මේ ඉන්නේ අනේ. ඉන්න හැමතැනමයි. කෝ ඕක මට දීලා සිත්මි අල්ලන්න. පවුනේ අසරණ පැටව් අපේ පොන්ට් වලට දාමු. ගන්නවා ගන්නවා ගන්නවා. අයියෝ. කොයි අනේ බලන්න. ගන්නවා ඉක්මනට මැරෙයි. මරන්න එපා ඈ පව්. තුන අරකට වතුර දැම්මද ඔය බකට් එකට? කමක් නෑ දැන් ඉන්නේ ආ මියා. මේ මිනිස්සු බලන හැටි මේ කෙල්ලට පිස්සු කියලා. ඉතින් අනේ පොන්ට් වලට දාන්නනේ. අනේ මෙන් ඇටකිච්චෙක් ඉන්නවා. කෝ බලන්න. කෝ අනේ දුකේ වේ. දාන්න දාන්න මැරෙයි. බැදලා කමු. චූටි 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 පැටව් චූටි පැටව්. අනේ වතුරේ තියලා ගන්නකො එතකොට අතට ගන්න ලේසි නැත්තම් එයාලට තුවාල වෙයි. යයි එයාලා. 20ක් විතර ඇති වෙයිනේ. පොන්ට් කීයක් තියෙනවද? පොන්ට් තියෙනව නේද? මෙතන ඉන්න ඔක්කොම අල්ලයි පොන්ට් 15ක් විතර තියෙනවා. ඇයි අනේ එච්චර බෑ සිතු. නෑ. නෑ නෑ. ආන් අර එහා කෙළවරට යනවා. මෝඩයෝ. මේ මෙයාගේ පැත්තෙන් යනවා. උස්සනවානේ. ඕන් ඉන්නවා. ඉන්නවද? අනේ ෂෝ. නෝ කොහොම මේ ඉඳලා. පිස්සෙකුත් ඉන්නවා. ගන්න. රිදෙයි ඈ. තුවාල වෙයි. අම්මා අර පැත්තට ගිහින් ඕන් ඔය ඔතන මාළුවෙක් ඉන්නවා. කොයි? එයා නෙවෙයි මං ගාව ඉන්න කෙනා ලොකුයි මේ දුකේ බෑ. වැටෙයිද දන්නේ නෑ. පනිනවද දන්නේ නෑ. ඕක අරන් එන්න. ඔය බකට් එකේ ඉන්න අම්මා. බෑනේ පනිනවනේ.